සුබ දවසක් ඔයාට. ඔයා දෙක තුල ඉන්නේ ડોક્ટર සෑම් වීඩියෝ channel එකත් එක්ක. අද අපි කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ මව්කිරි දීම සම්බන්ධයෙන් තමයි. මොකද ගොඩක් අම්මලාට තියෙන ප්‍රශ්නයක් තමයි මව්කිරි කොච්චර වෙලාවකින් දෙන්න ඕනේද? ඇයි අපි එච්චර වෙලාවකින් දෙන්නේ කියලා ගැටලු ගොඩාක් තියෙනවා. අපි මුලින්ම චූටි බබේගේ ආමාශය කොහොමද තියෙන්නේ කියලා ඒ ටික මම කියලා දෙන්නම්. මේ ඇදලා තින්නේ ආමාශයක්. දැන් මුලින්ම අපි නිරාහාරව ඉන්න වෙලාවක ආමාශය තියෙන මේ විදිහට තමයි. චූටි දියර ප්‍රමාණයක් ආමාශය තියෙනවා. ඊට පස්සේ අපි මොන හරි කෑමක් කාලා හරි වතුර බීලා හරි ඒවා උණෙන් පස්සේ ආමාශය මේ නිල් පාටින් දක්වලා තියෙන පිරලා තියෙනවා. ඊට පස්සේ ආයේ ඒ පැය ගානක් ගියන් පස්සේ ආමාශය හිස් වෙනවා. ඒ විදිහට තමයි තියෙන්නේ. එතකොට ලොකු එක්කෙනෙක්ගේ ගත්තාම අපි සාමාන්‍යයෙන් දවසට කන්නේ වේල් 3ක් විතර තමයි කන්නේ. එක කෑම වේලකින් පස්සේ පැය 6ත් 8ත් අතර කාලයක් යනවා ආමාශය නැවත හිස් වෙන්න. අපි ඒකින්ද තමයි දවසට 3 සැරයක් කියන්නේ පැය 8න් 8ට ගත්තොත් පැය 24 හරියන විදිහට දවසට ආහාර වේල් 3ක් ගන්න. චූටි බබෙක් ගත්තාම මව් කිරි සාමාන්‍යයෙන් ජීර්ණ වෙන්න පැය දෙකක් විතර කාලයක් යනවා. ඒ හින්දා තමයි අපි පැය දෙකෙන් දෙකට එයාට මව් කිරි දෙන්න කියලා කියන්නේ චූටි බබාලට. මෙතන දැන් ආමාශය සාමාන්‍ය විදිහට තියෙනවා. මව් කිරි දුන්නෙන් පස්සේ මේ විදිහට ආමාශය පිරෙනවා. නැවතත් පැය දෙකක් ගියාම ආමාශය මේ කලින් විදිහටම අර මේ බිව්ව කිරි ටික පළයට ගිහිල්ලා ආමාශය හිස් වෙනවා. පැයකට පස්සේ වෙන්නේ මොකද්ද කියලා බලමු. පැයකට පස්සේ වෙන්නේ ආමාශයේ භාගයක් තමයි හිස් වෙලා තියෙන්නේ. ඒ කියන්නේ ආමාශයේ බිව්ව ප්‍රමාණයෙන් භාගයක්. නැවත පැයකට පස්සේ අපි කිරි දුන්නොත් එහෙම ඒ චූටි බබාට කලින් ප්‍රමාණයටම කිරි බොන්න බෑ. මොකද දැන් භාගයනේ තියෙන්නේ. එතකොට ඒ භාගය බොනකොට ආයේ මේ ගානට පිරෙනවා. පිරුණෙන් පස්සේ යාට ඇති වෙනවා. සම්පූර්ණ කිරි වේලක්ම බීමේ හැකියාව නැති වෙලා යනවා. අපි බලමු ඒකේ වැදගත්කම මොකක්ද කියලා. දැන් ඕගලන්ට පේනවා ඇති මෙතන අලුත ඉපදිච්ච බබෙක්ගේ ආමාශයේ ප්‍රමාණය සාමාන්‍ය මිලිලීටර් 5යි 7යි අතර ප්‍රමාණයක් තමයි තියෙන්නේ. මිලිලීටර් 5යි කියන්නේ තේ හැන්දෙන් එකක් වගේ තමයි අල්ලන්නේ. එතකොට එයාට මේ මාසයක් විතර යනකොට මිලිලීටර් 30ත් 60ත් අතර ප්‍රමාණයකට ආමාශය වෙනවා. අම්මලාගේ තියෙන ප්‍රධාන ප්‍රශ්නය තමයි කිරි මදි කියන එක. මොකද අම්මලා බලන්නේ පොඩි ප්‍රමාණයක් එන්නේ කිරි. ඉතින් කිරි මදි කියලා හිතනවා. එහෙම කිරි මදි එකක් නෑ. මොකද බබෙක්ට ඕන වෙන්නේ මිලිලීටර් 5ක්. ඒ කියන්නේ තේ හැන්දෙන් එකක් තමයි අලුත උපන් බබෙක්ට ඕන වෙන්නේ. ඒතර ඊට වඩා කිරි ආවා කියලා තේරුමක් වෙන්නේ නෑ. ඒතර මාසයක් විතර යනකොට තමයි මිලිලීටර් 30ක් දක්වා වැඩිවීමක් සිද්ධ වෙන්නේ. කිරි මදි කියලා එහෙම මානසික වැටෙන්නේ නැතුව බබාට කිරි දෙනකොට උත්තේජන වෙලා කිරි ඇවිල්ලා බබාට අවශ්‍ය ප්‍රමාණයට කිරි ලැබෙනවා. ඒකින්ද අධෛර්ය වෙන්න එපා. අනිත් කාරණේ තමයි මව් කිරි ගත්තාම කොටස් දෙකකින් සමන්විතලා තියෙන්නේ. පළවෙනියට වෙන්නේ මේ ෆෝ මිල්ක් කියන ටික. ඊට පස්සේ එන්නේ මේ හයින් මිල්ක් කියන ටික තමයි එන්නේ. එතකොට මුලින් එන්නේ ෆෝ මිල්ක්, පස්සේ එන්නේ හයින් මිල්ක්. හිතන්න මිලිලීටර් 10ක් බොන බබෙක් ඉන්නවා කියලා. එයාට මුලින් ෆෝ මිල්ක් මිලිලීටර් 5ක් එනවා, හයින් මිල්ක් මිලිලීටර් 5ක් එනවා කියන්නේ. එතකොට මේ ෆෝ මිල්ක් කියන එකේ දියර ගතිය තමයි ගොඩක් වැඩි. කියන්නේ කිරි ගතියට වඩා දියර ගතිය වැඩි ගොඩක්. ඒකෙන් බබාට අවශ්‍ය බබාට විජලනය නොවී ඉන්න අවශ්‍ය ජල ප්‍රමාණය තමයි ඒකෙන් සපයන්නේ. එතකොට ශක්තිය ගොඩක් ලැබෙන්නේ මේ හයින් මිල්ක් කියන එක තමයි කිරි කියන පෝෂණ ප්‍රමාණය වැඩි ප්‍රමාණය තියෙන්නේ. පැයකට පස්සේ නැවත කිරි දෙනකොට ආමාශයේ භාගයයින් හිස්සලා තියෙන්නේ. එතකොට දැන් මේ මුළු ඔක්කොම හිස් වුණා නම් මිලිලීටර් 10ක් ප්‍රමාණයක් අල්ලනවා නම් දැන් භාගයයින් හිස්සලා තියෙන්නේ. මිලිලීටර් 5ක් අල්ලන්නේ. එතකොට මිලිලීටර් 5ක් බොනවා කියන්නේ එයා බොන්නේ මේ ෆෝ මිල්ක් ටික විතරයි. ඒ කියන්නේ වතුර ගතිය විතරයි බොන්නේ. ඒතර ඇත්තටම කිරි අර පෝෂණ ප්‍රමාණය පෙවෙන්නේ නැහැ. එතකොට බබා නවත්තනවා කිරි බොන එක. ඊට පස්සේ අපි දැන් ආයෙ පැයකින් දෙනවා කියන්නකෝ. ආයෙ මේ ප්‍රමාණය අඩු වෙලා තියෙන්නේ. ආයෙ අපි බබාට මොනවද දෙන්නේ? ආයෙ දෙන්නේ ෆෝ මිල්ක් ටික විතරක් බොනකොට අර හයින් මිල්ක් ටික එන්න කලින් මව් කිරිවල බබා කිරි බොන එක නවත්තන. මොකද බඩ පිරෙනවනේ යාගේ. බඩ පිරෙනින්ද නවත්තනවා. එතකොට ආයෙ මේ පෙවෙන්නේ ෆෝ මිල්ක් විතරයි. ආයෙ පැයකින් දුන්නොත් ওই විදිහම තමයි යන්නේ. එතකොට බබා මොකද වෙන්නේ? බබාට පෝෂණය මදි හින්දා වතුර විතරක් එන හින්දා බබා හැම වෙලාවෙම අඬන්න පටන් ගන්නවා, කරදර කරන්න පටන් ගන්නවා, පැයකට වඩා නිදා ගන්න නැහැ, ඉක්මනට හැරෙනවා, සමහරවිට නිදා ගන්නෙම නැහැ. එහෙම වුණාම මොකද වෙන්නේ? අම්මා හිතනවා කිරි පෙවිලා නැහැ කියලා ආය පැයෙන් පැය භාගෙන් භාගේ පැය කාලෙන් කාලට කිරි දෙනවා. දෙන්න එයා ෆෝ මිල්ක් විතරයි බොන්නේ. හයින් මිල්ක් ටික බොන්නේ නැහැ. එතකොට එයා තව අඬන්න පටන් ගන්නවා බබා. ඒතර අම්මටත් හරිම අවිවේකී බවක් තියෙනවා. නිතරම කිරි දෙන්න වෙනවා. වෙන වැඩක් කරගන්න වෙන්නේ නැහැ. බබාගේ වැඩක්වත් අම්මගේ වැඩක්වත් කරන්න වෙන්නේ නැහැ. ඒතර බබත්
හරියට අර අවශ්‍ය පෝෂණය ලැබිලා නැති හින්දා එයත් නිතරම අඬන හින්දා බබාටත් හරි අමාරුයි. ඒතර බබාගෙත් බඩ පුරවල දාලා බබා අපහසුයෙන් තමයි ඉන්නේ. එතකොට පැය දෙකක් අපි හිටියොත් එහෙම ආමාශය මේ ගානට යනවා. එතකොට එයාට මිලිලීටර් 10යි නම් අල්ලන්නේ. එයා මුලින් බොන 4 මිලි ටික බීලා හයින් මිලි ටිකක් බොනවා. එතකොට මිලිලීටර් 10ක් බොනකොට තමයි ආමාශය පිරෙන්නේ. එතකොට බබාට අවශ්‍ය පෝෂණය හම්බ වෙනවා. එයා අඬන්නේ කරන්නේ නැතුව හොඳට සතුටෙන් ඒ දෙකක්ම නිදා ගන්නවා. එතකොට අම්මට අම්මගේ වැඩ කරන්නත් ලේසි, බබාට හොඳ විවේකුත් හම්බ වෙනවා. අම්මයි බබයි දෙන්නම සතුටෙන් ඉන්නවා. ඉතින් ඒකින්ද අපේ අර ඉස්සර මතයක් තියෙනවා ගහක කොළයක් වැටෙනකොට 7 සැරයක්වත් කිරි දීලා තියෙන්න ඕනේ කියලා. ඉතින් ඒ විදිහට කිරි දුන්නොත් මේ ප්‍රශ්න තමයි එන්නේ. ඇවිල්ලා බබයි අම්මයි දෙන්නම ලොකු ප්‍රශ්නකට යනවා. ඉතින් ඒකින්ද හැම වෙලාවෙම පැය දෙකෙන් දෙකට කිරි දෙමු. ඊට ළඟ ළඟ දෙන්න යන්න එපා. හැමුණොත් එහෙම බබාටත් අමාරුයි අම්මටත් අමාරුයි. ඊට අමතරව මානසික මට්ටම හොඳ මට්ටමේ ඉන්න ඕනේ. කිරි මදි කියන දේ හිතන්න යන්න එපා. එහෙමුණොත් තවත් කිරි මදි වෙනවා. බබත් එක්ක කාලය ගත කරනකොට කිරි ශ්‍රාවය වැඩි වෙලා හොඳට බබාට කිරි දෙන්න හැකියාව ලැබෙනවා. වැදගත්ම දේ තමයි මාස 6ක් යනකම් මව්කිරි පමණක්ම ඔබේ බිලින්දාට ලබා දෙන්න ඕනේ. ඒකෙන් බබාගේ බුද්ධි වර්ධනයට උදව් වෙනවා. ඒකෙන් ප්‍රතිශක්තිකරණ පද්ධතිය හොඳින් වර්ධනය වෙනවා. ඒ වගේම ආහාර මාර්ගයේ හොඳින් වර්ධනය වෙලා ඒකෙන් විස බීජ වලට හොඳ ඔරොත්තු දීමේ හැකියාවකුත් ඇති වෙනවා. සමහර වෙලාවට සමහර අම්මලා වතුර හරි වෙන දියර ಜಾති දෙන්න හදනවා බබාට විජලනය වෙලා තියෙනවා කියලා. එහෙම දීම අවශ්‍ය වෙන්නේ නැහැ. මව් කිරි වල විජලනය වීම වළක්වා ගැනීමට අවශ්‍ය ජලයත් සියලුම පෝෂක පදාර්ථත් ඒ මව් කිරි වල තියෙනවා. රාජකාරියට යන අම්ම කෙනෙක් නම් ඒගොල්ලන්ට මාස 6ට ටික කලින් කෑම පටන් ගන්න පුළුවන්. හැබැයි ඒකට වෛද්‍යවරයෙක් හෝ ඒ සෞඛ්‍ය කාර්ය මණ්ඩලයෙන් උපදෙස් අරගෙනම ඒ ආහාර පටන් ගන්න. අපේ රට තුල තියෙනවා හොඳ පෞල් සෞඛ්‍ය සේවිකා සේවාවක්. මං හිතන්නේ ලෝකේ තියෙන හොඳම එක වෙන්න ඇති. ඉතින් ඒකින්ද ඒ ඉතුමියන්ලා හොඳ දැනුමක් තියෙනවා සහ හොඳ අත්දැකීම් තියෙන පෞල් සෞඛ්‍ය නිලධාරීනියන් තමයි අපිට ඉන්නේ. ඒකින්ද එතුමියන්ගෙනුත් ඕන දෙයක් අහලා ඔයගලන්ගේ තියෙන ප්‍රශ්න निराකරණය කර ගැනීමේ හැකියාව තියෙනවා. මේ සම්බන්ධයෙන් තව ඔයගලන්ට දැනුවත් වෙන්න තියෙනවා නම් අහන්න. මම ඒතර ඒවත් කියලා දීලා ප්‍රශ්න තියෙනවා නම් මම निराකරණය කළා දෙන්න. ඒවා කමෙන්ට් කරලා අහන්න. මම හිතනවා අද ඔයගලන්ට ගොඩක් වැදගත් දෙයක් ඉගෙන ගන්න ලැබෙන්නේ නැති විශේෂයෙන්ම චූටි බබාලා ඉන්න අම්මලාට අපි නැවතත් මේ වගේ වැදගත් දෙයක් කියලා දෙන වීඩියෝ එකකින් හම්බෙමු. හැමෝටම සුබ දවසක්.